ආයිබන්වට ඊමනි ගැන ලංකා විතරක් නෙවෙයි ලෝකයේ සියලු දෙනාම වගේ මේ වෙනකට උනන්දු. ඊමනි කියන්නේ අන්තර්ජාලයෙන් මුදලක් ඉපයීම. අන්තර්ජාලයෙන් මුදල් උපයන්න පුළුවන් ක්‍රම ගොඩාක් තියෙනවා. මම අද ඔයාලට මේ වීඩියෝ සීරීස් එකක් කරන්න යන්නේ ඩ්‍රොප් ෂිපින් පිළිබඳව. ඩ්‍රොප් ෂිපින් කියන්නේ අන්තර්ජාලයෙන් මුදල් උපයන්න පුළුවන් එක ක්‍රමයක්. ඉතින් ලංකාව විතරක් නෙවෙයි මුළු ලෝකෙ පුරාවටම ඩ්‍රොප් ෂිපින් කරන අය ඉන්නවා. ඒ කට්ටිය ලොකු මුදලක් හොයනවා මේ ඩ්‍රොප් ෂිපින් කිරීම හරහා. ඉතින් මේ පිළිබඳව ඔයා උනන්දුව දක්වනවා දන්නේ නැති මේ දවස්වල ලොකු ගණන් වලට කෝසස් තියෙනවා ඩ්‍රොප් ෂිපින් පිළිබඳව. මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් ඩ්‍රොප් ෂිපින් පිළිබඳව පොඩි හැඳින්වීමක් කරන්න යන්නේ. මම වීඩියෝ සීරීස් එකක් මම කරන්න බලාපොරොත්තු වෙනවා ඩ්‍රොප් ෂිපින් කියන්නේ මොකක්ද කියලා. ඉතින් හරියට ඩ්‍රොප් ෂිපින් හරහා account හදාගෙන මුදලක් කොහොමද හොයාගන්න කියන තැනට එකක්. ඉතින් අද මේ වීඩියෝ එකේ මම හැඳින්වීමක් කරන්නේ. තව දෙයක් කියන්න ඕනේ මම මේ වීඩියෝ සීරීස් එක කරන්නේ ඩ්‍රොප් ෂිපින් දැනටමත් කරන කට්ටියට නෙවෙයි. කිසිම දෙයක් දන්නේ නැතුව ඩ්‍රොප් ෂිපින් කරන්න ආසාවෙන් ඉන්න කට්ටියට කොහොමද ඒක කරන්න කියලා ඉගෙන ගන්න තමයි මේ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඩ්‍රොප් ෂිපින් කියලා කියන්නේ රීටේල් ෆුල්ෆිල්මන්ට් මෙතඩ් එකක්. ඩ්‍රොප් ෂිපින් කියන එක ඇත්තටම බයින් ඇන්ඩ් සෙලින්. ඒ කියන්නේ දෙයක් භාණ්ඩයක් මිලට අරගෙන විකුණනවා වගේ බිස්නස් එකක් තමයි. මේකේ විශේෂත්වය තමයි මෙතනදී ඔයා සෙල් කරන ප්‍රොඩක්ට් එකේ අදාළ ඩ්‍රොප් ෂිපින් ස්ටෝර් එකේ අයිතිය සෙල් ළඟ තියෙන්නේ. ඒ කියන්නේ ඔයා විකුණන්න හදන බලාපොරොත්තු වෙන භාණ්ඩය ඔයාට අයිතියක් නෙවෙයි වෙන කාගේ හරි ළඟ තියෙන එකක් විකුණලා තමයි ඔයා මෙතන මුදලක් හොයාගන්නේ. ඔයා සමහරට දන්නවද ලංකාවේ ජනප්‍රිය YouTube කෙනෙක් හිටියා නවරන් කියලා. නවරන් එකපාරට අතුරුදහන් වෙලා ගියා YouTube එකේ. ඉතින් මම දැක්කා නවරන් මේ ළඟදී වීඩියෝ එකකදී මේ ඉන්ටර්විව් එකකදී කියනවා එයාත් ඩ්‍රොප් ෂිපින් තමයි දැන් කරන්නේ YouTube එක අතහැරලා කියලා. ඉතින් ඔයාලා ඩ්‍රොප් ෂිපින් කරන්න ඕමනාවක් තියෙනවා නම් eBay හරහා ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. eBay හරහා ඩ්‍රොප් ෂිපින් කරන ගොඩ දෙනෙක් සෙල් කරන්නේ AliExpress එකේ තියෙන බඩු. eBay හරහා ඩ්‍රොප් ෂිපින් කරන්න හිටන් ඉන්නනවා ඔයා ළඟ eBay account එකක් තියෙන්න ඕනේ. ඒක buying account එකක් නෙවෙයි seller account එකක් විදිහට හදාගන්නත් ඕනේ. ඒ හරහා ඔයාට පුළුවන් eBay එකේ seller කෙනෙක් විදිහට drop shipping කරගන්න. ඉතින් ඔයත් eBay හරහා drop shipping කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට අවශ්‍ය වෙන තවත් දේවල් කීපයක් තියෙනවා. ඉස්සෙල්ලාම ඔයාට eBay account එකක් තියෙන්න ඕනේ. මෙහිදී eBay buying account එක වගේ හොඳ තත්ත්වයේ buyer ratings තියෙන account එකක් නම් ගොඩාක් හොඳයි. ඊට පස්සේ ඔයාට eBay හරහා drop shipping කිරීම සඳහා AliExpress account එකක්ද අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාට PayPal ගිණුමක් තියෙන්නත් ඕනේ. ඉතින් මෙතනදී PayPal එක ගොඩක් වැදගත් වෙනවා. PayPal එක හරි විදිහට හදා ගන්නත් ඕනේ. ඒකට හේතුව තමයි PayPal ලංකාවට සපෝට් කරන්නේ නැහැ. ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදිහට හදා ගන්න හැටි මම ඔයාලට පසුව වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. ඊට අමතරව ඔයාලට AliSave කියන එක්ස්ටෙන්ෂන් එක වගේ වෙබ් බ්‍රවුසර් එකට ඇඩ් කරගන්නත් සිද්ධ වෙනවා. මේ හරහා ඔයාලට AliExpress store එකෙන් ඔයාගේ eBay dropshipping store එකේ සෙල් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රොඩක්ට් වලට අදාළ ඉමේජ් එහෙම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මම ඔයාලට ඒකේ ලින්ක් එකක් ලබා දෙන්නම්. ඊටත් අමතරව ඔයාලට මේ සඳහා eBay fee PayPal fee එක කැල්කියුලේට් කිරීම සඳහා කැල්කියුලේටර් එකක් අවශ්‍ය වෙනවා. ඒ සඳහා ඔයාලට eBay PayPal fee කැල්කියුලේටර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ කියපු දේවල් ටික තමයි ඔයාලට eBay හරහා dropshipping කිරීමට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන දේවල් ටික. ඉතින් මේ විදිහට ඔයාලට eBay account එකක් AliExpress account එකක් හදාගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි. සාමාන්‍යයෙන් පුද්ගලයෙකුට පුළුවන් මේ විදිහට eBay එකේ AliExpress එකේ account එකක් හදාගන්න. ඉතින් මෙතනදී තවත් පොඩි දෙයක් ඔයා කරන්න ඕනි. ඔයාට තියෙන eBay account එක හදාගන්න ඕනි buy account එකක්. ඉතින් ඒ eBay account එක හරහා ඔයා මිල අඩු දේවල් කීපයක් මිලදීගෙන buyer ratings එක පොඩ්ඩක් වැඩි කර ගැනීමත් වැදගත් වෙනවා. දැන් ඔයාට මේ විදිහට drop shipping කරලා Samsung phone, Apple phone ඒ වගේ දේවල් AliExpress එකේ විකුණන තියෙන දේවල් eBay හරහා විකුණලා commission එකක් විදිහට ලාභයක් උපය ගන්න පුළුවන්. ඇයි ගොඩක් අය AliExpress එකේ තියෙනවා eBay එකේ විකුණන හේතුව කිව්වොත් Ali එකේ තියෙනවා AliExpress එකේ තියෙන බඩු සාමාන්‍ය සාපේක්ෂව eBay එකට වඩා ටිකක් මිල ගණන් අඩුයි. එතකොට ඔයාට වැඩි මුදලක් උපය ගන්න පුළුවන් වෙනවා මේ හරහා කමිෂන් එකක් විදිහට. අනිත් එක තමයි ඔයා විකුණන බලාපොරොත්තු වෙන භාණ්ඩය eBay එකේ අඩු මුදලකට දාපුවාම ගන්න කස්ටමර්ස්ලා බොහෝ විට ඔයා විකුණන දාන භාණ්ඩය මිලදී ගන්න පෙළඹෙන අවස්ථාවත් වැඩි. ඉතින් ඔයාලට ප්‍රශ්න මොනවද තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. eBay account එකක් AliExpress account එකක් හදාගන්න බැරි නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒ පිළිබඳව වීඩියෝ එකක් කරන්න. මම මේ drop shipping පිළිබඳව වීඩියෝ සීරීස් එකක්ම කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා drop shipping කිරීමට බලාපොරොත්තු වෙනවා නම් වීඩියෝ සඳහන් කර විදිහට මූලික අවශ්‍යතා ටික ඔයා රෙඩි කරගන්න. ඊට පස්සේ ඉදිරියට ඊටු ටික මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කරන්නේ කොහොමද කියලා කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අනිත් එක තමයි e-money ගැන කතා කරපුවාම e-money කරන කට්ටිය කියන්නේ courses කරන කට්ටිය, පොත් විකුණන කට්ටිය, CD විකුණන කට්ටිය ගොඩක් ඉන්නවා ලොකු ගණන් වලට. ඉතින් e-money කියන දේ ඔයාට ඒ විදිහට ලොකු මුදලක් ගෙවලා ඉගෙන ගන්න අවශ්‍ය දෙයක් නෙවෙයි. ඒ කියන්නේ ඔයාට YouTube එකේ search කරලා ඔයා දන්න නොදන්න දේවල්
දැනගන්න පුළුවන් ලේසියෙන්ම ඒ වගේ ලොකු මුදල් වලට කෝස් කරන කට්ටිය වාට කෝස් එකලා පොඩි සර්ටිෆිකේට් එකක් දෙනවා. ඒත් නමුත් ඒක එච්චර වැදගත් නැහැ. කිසිම ලොකු දෙයක් ඒ කට්ටිය කියලා දෙන්නේ නැහැ. YouTube එක සර්ච් කරලා වාට මේ දේවල් නොබලීම ඉගෙන ගන්න පුළුවන්. ඇත්තට මේ විදිහට මේ කට්ටිය ලොකු මුදලක් දීලා ඊමනි එපා කරන එක තමයි මිනිස්සුන්ට කරන්නේ. ඉන්දියාව වගේ රටක් ගත්තොත් ලොකුවටම ඊමනි කරන කට්ටිය ඉන්න ගොඩක් ඉන්න ලොකුවටම මුදල් හම්බ කරන කට්ටිය ඉන්න. දැන් ලංකාවේ ගොඩක් අය ඉන්න. ඒ වගේ ඔයා කෝස් වලට රැවටෙන්න එපා. ඔයාට උමනාද ඉන්ටර්නෙට් එක සර්ච් කරලා YouTube එකේ සර්ච් කරලා හොයාගෙන ඔයාලට තනියම ඉගෙන ගන්න පුළුවන්. උනන්දුව කැපවීම තියෙනවා නම් ඊමනි කරලා සෑහෙන ගාණක් හොයා ගන්න පුළුවන්. ඉතින් මේ කෝස් කරන කට්ටිය කියන්නේ කිසිම දෙයක් දන්නේ නැතුව ඔයාලට පුළුවන් ඊමනි කරන්න ලොකු මුදලක් අන්තර්ජාලය හරහා හොයන්න කියලා. නමුත් ඔයා කිසිම දෙයක් දන්නේ නැතුව එහෙම සල්ලි හොයන්න බෑ. ඔයා මොන හරි දෙයක් දැනගන්න ඕනේ. ඒ දේ විකුණලා තමයි ඔයාලට සල්ලි හොයන්න පුළුවන් වෙන්නේ. අනිත් කාරණා තමයි ඊමනි කරන එකේ ලොකු වැදගත්කමක් තියෙනවා රටට. මොකද විදේශ විනිමය තමයි මේ විදිහට රටට ගලාගෙන ඉන්නේ. කාගේ හරි යටතේ කම්පැනි එක වැඩ කරනවට වඩා ඔයාලට නිදහසේ ඔයාගෙම කියලා වැඩක් කරගෙන පාඩුවේ ලොකු මුදලක් හම්බ කරගෙන ඉන්න පුළුවන් හරියට ඊමනි සඳහා යොමු වෙනවා. නම් මේ විදිහට ඩ්‍රොප් ෂිපින් වගේ ඩ්‍රොප් ෂිපින් හරි ඒ වගේ වෙනත් ඔයා ඊමනි එකක් කරනවා නම් තව දෙයක් තියෙනවා ඔයාට ඔයාගේ කැපවීම සහ උනන්දු මත ඔයාට මෙච්චරයි මෙතනින් හොයන්න පුළුවන් මේ ගාන විතරයි කියන එකේ සීමාවක් නැහැ. ඔයාට ඔයාගේ කැපවීම උනන්දුව මත ඊටමත් ලොකු මුදලක් හොයන්න පුළුවන් ඔයාගේ කැපවීම සහ උනන්දුව මත. ඒකට හේතුව තමයි ඊමනි කියන්නේ එක රටකට එක කලාපයකට සීමා වෙච්ච දෙයක් නෙවෙයි. මුළු ලෝකෙටම ඔයාගේ කස්ටමර්ස්ලා ඉන්න පුළුවන් මුළු ලෝකෙ වටේම. ඒක ගන්න තමයි ලෝකයේ මිනිස්සු විවිධාකාරයි. මේ මිනිස්සුන්ගේ හැකියාවල් වෙනස්. අනිත් එක දැන් ඔයාගෙන් ඊමනි කරගන්න ක්ලයන්ට් කෙනෙක් ඉන්නවා නම් මොන හරි දෙයක් හදාගන්න සමට ලෙටර් ටැග් කරගන්න පුළුවන් ෆොටෝ එකක් ෆොටෝෂොප් මගින් හදාගන්න කියන එක වෙන්න පුළුවන් වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන් ඒ වගේ ඒක මේක කියලා කියන්න බෑ අවශ්‍යතාව තියෙන ගොඩක් පුද්ගලයෝ ලෝකේ පුරාවටම ඉන්නවා ඉතින් මුළු ලෝකයක් එක්ක ගනුදෙනු කරන්න සිද්ධ වෙන අපිට මේ ඊමනි හරහා අනිත් කාරණා තමයි ඊමනි කියන්නේ මේ ඩ්‍රොප් ෂිපින් කිරීමවත් YouTube කියන එකවත් ඒකට සීමා වෙන්නේ නැහැ තවත් ගොඩක් දේවල් තියෙනවා මම ඒ පිළිබඳවත් ඔය කට්ටිය දැනුවත් කරන්න වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා ඊමනි කරනවා නම් ඔයා මේක රැඳිලා ඉන්න ඕනි එක පාරෙම අසාර්ථක වුණා කියලා අතාරලා දාන්න හොඳ නැහැ. එහෙම අතාරලා දැම්මොත් එහෙම ඔයාලට සාර්ථක වෙන්න බැරි වෙනවා. සාර්ථක මේ සඳහා මේ විදිහට ඊමනි කරලා සාර්ථක වෙච්ච අය බොහෝ දෙනෙක් මුලදී වැරදිලා සෑහෙන කාලයක් අය අතාරින්න නැතුව ඒ කට්ට කාගෙන ඉඳලා අතාරින්න නැතුව ඊටපොය තමයි මේ වෙද්දි ඊමනි කරමින් ලොකුවටම හම්බ කරන ප්‍රධාන පෙළේ ඊමනි කරන අය වෙලා ඉන්නේ. ඉතින් ඔය දේ තමයි දැනට කියන්න තියෙන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් ඊටු දේ ඩ්‍රොප් ෂිපින් වාට ඊළඟට කරගන්නේ කොහොමද කියලා විස්තර කරන්න. ඉතින් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඔයගේ යාළුවන්ටත් මම වීඩියෝ ෂෙයා කරන්න මේ වගේ තවත් වීඩියෝ බලන්න subscribe කරන්න අරුණාමල් YouTube channel එක.